සුබ දවසක් මගේ ආදරණීය යාළුවනේ. ලියාෂා ප්ලාන් නර්සරි වෙතින් ඉතින් ඔයාලටත් අද අලුත් පැකේජ් එකක් අරන් ආවා මම. අතේ තියෙන පුංචි මුදලට ඉතින් වටින පැකේජ් එකක් මේක. ඉතින් ගන්න කෙනෙක්ට හරිම වාසි. මං වගේම මල් කරන සහ හැමදාම කියනවා වගේ මල් කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙකුට පැළ යායක් බෝ කරගන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ඉතින් මේ පැකේජ් එක ඔයාගේම කරගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු මේ පැකේජ් එකට තියෙන පැළ ටික මොනවද කියලා නේද? ඉතින් වයිට් චැම්පියන් තියෙනවා. වයිට් චැම්පියන් කියන්නේ පඳුරු ගහන විශේෂයක්. හරිම ලස්සන සුදු පාට මලක් යාළුවනේ. ඊළඟට ඉන්නවා ඇබ්සලියුට් ග්‍රීන් කොළ පාට මලක් ඒකත්. ඉතින් ඒකෙත් නිරෝගී ප්ලාන්ට් එකක් තියෙනවා. ඊළඟට තියෙනවා මනි ෆ්ලෑෂ්. මනි ෆ්ලෑෂ් එකේ නම් මල් දෙකක් තියෙනවා. ඉතින් හරිම ලස්සනයි. හොඳින් මූල පද්ධතිය වර්ධනය වෙලා තියෙන මනි ෆ්ලෑෂ් එක්කෙනෙක් ඉන්නේ. ඊළඟට තියෙනවා සිරානෝ. හරිම ලස්සනයි එක. නිරෝගී ප්ලාන්ට් එකක්. ඊළඟට ඉන්නවා රොයල් පින්ක්. ඒකෙත් හොඳින් මූල පද්ධතිය වර්ධනය වෙලා තියෙන්නේ. ආයෙ තියෙනවා සීඩ් පඳුරක් තියෙනවා. මෙතන පැළ දෙකක් තියෙන සීඩ් පඳුරක්. බ්‍රවුන් සීඩ් පඳුරක් මේක. ආයෙ තියෙනවා ලලනි. ලලනි එකේ නම් මලකුත් තියෙනවා බලන්න පුළුවන් ඉතින් ගන්න කෙනෙක්ට. පැළ හතකට වැඩි මෙතන පැළ හතකට වැඩි බුෂ් එකක් මේක. ආයෙ තියෙනවා ජගුවර් ග්‍රීන්. ඊළඟට තියෙනවා සාසෝ මලක් එක්ක අඩියකට වැඩිය උස ප්ලාන්ට් එකක් මේකත්. ඊළඟට තියෙනවා රෝස පාට ලස්සන දිග මලක් එන ලොකු ප්ලාන්ට් එකක්. ඒකත් අඩියකට වැඩිය උසයි. ඉතින් මෙතන තියෙනවා ප්ලාන්ට් 1 2 3 4 5 6 7 8 9 10ක් තියෙනවා. 10ක් තියෙනවා. 10න් දෙකක්ම පඳුරු තියෙනවා. ඉතින් එකක පඳුරු වලින් ගත්තොත් එකක ප්ලාන්ට් හතකට වැඩියෙන් තියෙනවා. එකක දෙකක් තියෙනවා. ඉතින් මේ ප්ලාන්ට් 10ටම වෙන්නේ රුපියල් 2500 යාළුවනේ. ඉතින් අඩුම මුදලකට දෙන්නේ ඔයාට. කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp number එක තියෙනවා. ඉතින් 070 79 67 802 මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් මැසේජ් එකක් දාලා මේ පැකේජ් එක ඔයාගේම කරගන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඉතින් ගිහින් එන්නම්. බුදු සරණයි, ජය වේවා.